අයිබෝන් දුවේ පුතේ මම මේ වීඩියෝගේ කතා කරනවා ඔගොල්ලන්ට එකවුන්ටිං අමාරු වෙලා තියන්නේ ඇයි කියන හේතුව සහ ඒ හේතුව නිරාකරණය කරගම කොහොමද අපි මේ සබ්ජෙක්ට් එක හරියට අධ්‍යයනය කළ යුත්තේ කියලා. ඒක නිසා මේ වීඩියෝ එක අන්තිම වෙනකම් අනිවාර්යෙන් බලන්න. මේ වීඩියෝ එක අනිවාර්යෙන්ම ඔයගොල්ලන්ට ඉතාමත් වැදගත් වීඩියෝ එකක් වේවි. හරි දුවේ පුතේ. අපි මෙතනදි කතා කරමු ඔයගොල්ලෝ කොහොමද විභාගයට සූදානම් වෙන්නේ කියලා. මෙතන මම මේ chart එකේ පෙන්නලා තියෙනවා ඔයගොල්ලෝ කොහොමද එක්සෑම් එකට ලෑස්ති වෙන්නේ කියන එක. ඔයගොල්ලෝ ඇවිල්ලා වැඩිපුරම කරන්නේ මොකද්ද? මෙන්න මේක. ඔයගොල්ලෝ ඇවිල්ලා පුළුවන් තරම් විෂය කරුණු මතක තියාගන්න try කරනවා. නැත්නම් විෂය කරුණු කටපාඩම් කරන්න try කරනවා. ඒ කියන්නේ accounting වල ගානක් හැදුවා ඔගොල්ලෝ බලන්නේ මොකද්ද මේ ගාන කොහොම හරි කටපාඩම් කරගන්න. නැත්නම් ගාන මතක තියාගන්න. හරි. එතකොට ඔගොල්ලෝ ඉස්කෝලේ ඇවිල්ලා ඉස්කෝලේ ගුරුවරයාත් එක්ක ගණන් හදනවා. ඊට පස්සේ ටියුෂන් ක්ලාස් එකේ ඇවිල්ලා ඒ ගුරුවරයාත් එක්ක ගණන් හදනවා. ගණන් හදලා ඒ හැම ගානක්ම ඔගොල්ලෝ මතකේ තියාගන්න try කරනවා. ඊට පස්සේ ඔගොල්ලෝ ඒක තේරුම් ගන්නේ කොහොමද? ඔගොල්ලෝ තේරුම් ගන්නවා ඒ ගාන මතක තියාගත්තාම ඒ ගාන වගේම ගානක් එක්සෑම් එකේ ඒවි කියලා. ඔන්න ඕක තමයි ඔයගොල්ලෝ තේරුම් ගන්න කාරණා. ඔයගොල්ලෝ තේරුම් ගන්නවා ඒ ක්ලාස් එකේ හදන ගාන වගේම ගානක් එක්සෑම් එකේදීත් ඒවි. ප්‍රශ්නයක් වෙන එකක් නෑ. ඒවි කියලා හිතලා එක්සෑම් එකට යනවා. හැබැයි මෙන්න මේ තනියෙන් ගාන හදන්න යන්නේ නෑ ඔයගොල්ලෝ. තනිව මේදීම කියන්නේ එකයි. තනියෙන් ගානක් ඉතින් වෙලාවක ඔයගොල්ලෝ හදන්න try කරන්නේ නැහැ. අය ඔයගොල්ලෝ නිගමනයකට ඇවිල්ලා ඉවරයි. ක්ලාස් එකේ ගාන හැදුවට පස්සේ ආරයිට් ඒ වගේම ගානක් එක්සෑම් එකේදී දැන් මට ඇවිල්ලා ක්ලාස් එකේ ගුරුවරයාත් එක්ක ගාන හැදුවට පස්සේ ප්‍රශ්නයක් නැහැ. මට ඇවිල්ලා හොඳට තේරුණා ඒ ගාන. ගැටලුවක් නැහැ. ඒක නිසා මට ඇවිල්ලා එක්සෑම් එකේදී ගාන හදාගන්න පුළුවන් වෙයි කියලා ඔයගොල්ලෝ නිගමනයකට ආවා. ඒක නිසා ඔයගොල්ලෝ තනියෙන් ගාන හදන්න කිසිම වෙලාවක උත්සාහ කරන්නේ නැහැ. තනියෙන් ගාන හදන ප්‍රමාණය හරිම අඩුවෙන් තමයි කරන්නේ. හරි. මෙන්න මේ විදිහට තමයි දුවේ පුතේ ඔයගොල්ලෝ එක්සෑම් එකට සූදානම් වෙන්නේ. දැන් අපි ඊළඟට බලමු විභාගය ඔයාව කොහොමද පරීක්ෂා කරන්න කියලා. මෙතන තියෙනවා දුවේ පුතේ විභාගය ඔබව පරීක්ෂා කරන ආකාරය. මේ බලන්න. එයා ඇවිල්ලා ඔයගොල්ලෝ මතක තියාගත්ත විෂය කරුණු ටික ටෙස්ට් කරන්නේ හරිම අඩුවෙන්. ඇයි හේතුව? ඔයගොල්ලෝ හිතන් ගියේ ඇවිල්ලා ක්ලාස් එකේ හදපු ගාන වගේම ගානක් එක්සෑම් එකේ කියලා. හැබැයි එක්සෑම් එකේ ඉන්නේ වගේම ගානක් නැහැ. එක්සෑම් එකේ ඉන්නේ තවත් එක අලුත් ගාන. හරි? ඒතර අලුත් ගානක් ආපු ගමන් ඔයගොල්ලෝ අර ගණන් කටපාඩම් කරපු ටික නැත්තම් මතක තියාගත්ත ගණන් ටිකෙන් ඇති වැඩක් තියෙනවද? වැඩක් නැහැ මේ. මතක තියාගන්න ප්‍රමාණය හරිම අඩුවෙන් ටෙස්ට් වෙනවා. මම කියන්න නැහැ 100%ම මතක තියාගන්න ඒවා ටික ටෙස්ට් වෙන්නේ නැහැ කියලා. නමුත් එක්සෑම් එකේදී හරිම අඩු ප්‍රමාණයක් තමයි මතක තියාගන්න ප්‍රමාණය ටෙස්ට් වෙන්නේ. වැඩිපුරම ඇවිල්ලා අලුත් ගණන් ටිකක් තමයි එක්සෑම් එකේ පේපර් එකට ඇතුළත් කරන්නේ. එතකොට ඔයාට මොකද්ද කරන්න වෙන්නේ එක්සෑම් එකේ? එක්සැමින දෙන අලුත් ගාන ඔයාට එවෙලෙට තේරුම් ගන්න සිද්ධ වෙනවා. හරි. ඔයා ක්ලාස් එකේ හදපු ගණන් ටික තේරුම් ගත්ත කියලා ඇති වැඩක් වෙන්නේ නැහැ. එක්සෑම් එකේ දෙන අලුත් ගාන එවෙලට තේරුම් ගන්න සිද්ධ වෙනවා. එවෙලට තේරුම් අරගෙන තනියම ඒ ගාන හදන්න සිද්ධ වෙනවා. තනියම ඒ ගාන හදන්න සිද්ධ වෙනවා. මේ තනියම යෙදීම කියන එක තමයි එක්සැමින ඔයාගෙන් වැඩිපුරම ටෙස්ට් කරන්නේ. දැන් ඔයගොල්ලෝ බලන්නකෝ ඔයගොල්ලෝ එක්සෑම් එකට ලෑස්ති වෙච්ච විදිහයි මෙතන මෙතන මේ එක්සෑම් එකට ඔයගොල්ලෝ ලෑස්ති වෙච්ච විදියනේ. ඔයගොල්ලෝ වැඩිපුර දේවල් මතක තියාගත්තා. ඊට පස්සේ ඔයගොල්ලෝ හිතුවා එකකින් ඇවිල්ලා ප්‍රශ්නයක් නෑ. ඒ ගානම එක්සෑම් එකේ ටෙස්ට් වෙයි කියලා. තනියෙන් ගණන් හදන්න ගියේ නැහැ. මේ බලන්න එක්සැමින ඔයාව ටෙස්ට් කරන විදිහ. මතක තියාගත්ත ප්‍රමාණය හරිම අඩුවෙන් ටෙස්ට් කරන්න. අලුත් ගානක් තමයි එක්සෑම් එකේදී ඔයාට හම්බ වෙන්නේ. ඒ අලුත් ගානේ වෙලට තේරුම් අරගෙන තනියම ගාන හදන එක තමයි වැඩිපුරම එක්සෑම් එකේ ටෙස්ට් වෙලා තියෙන්නේ. එතකොට මෙතන ප්‍රශ්නේ වෙන්නේ මොකද්ද? ඔයගොල්ලෝ එක්සෑම් එකට ලෑස්ති වෙන්නේ එක විදිහකට එක්සෑම් එක ඔයාව ටෙස්ට් කරන්නේ තවත් විදිහකට. ඔන්න ඔබ හොඳට තේරුම් ගන්න පුතේ. එතකොට ඔයා එක්සෑම් එකට ලෑස්ති වුණේ
හදපු ගානක් ආපහු හදන්න බලාගෙන යනවා. අර ඔය ඇවිල්ලා එක්සෑම් එකට ලෑස්තිනේ කොහමද? ඔයා දැන්ටමත් ක්ලාස් එකේ හදපු ගානක් නැවත හදන්න බලාගෙන තමයි ඔයා එක්සෑම් එකට යන්නේ. හැබැයි එක්සැමිනවාව ටෙස්ට් කරන්නේ කොහොමද? අලුත් ගානක් ඒ වෙලේට ඔයාට ඉතල හදන්න පුළුවන්ද කියන එක තමයි එක්සැමිනවාගෙන් ටෙස්ට් කරන්නේ. හරිද? ඉතින් ඔන්න ඕක තමයි ගැටලුව. ඉතින් ඔය ගැටලුව විසඳගෙන තමයි අපි මොනා කරන්න ඕනද මේ සබ්ජෙක්ට් එක අධ්‍යයනය කරන්න ඕනේ. එහෙනම් අපි ඊළඟට බලමු දුවේ මේ ගැටලුව අපි කොහොමද निराකරණය කරගන්නේ කියලා. ඔයාලා ඇවිල්ලා වැඩිපුරම කියන කාරණාවක් වෙන්නේ මොකක්ද? ඔයගොල්ලෝ කියනවා ඇවිල්ලා ක්ලාස් එකේදී නම් ගාන හොඳට හදාගන්න පුළුවන්. හැබැයි මට එක්සෑම් එකට ගියාට පස්සේ ගාන හදාගන්න බෑ නේ. හරි. ඉතින් අපි කලින් කතා කළානේ ඒකට හේතුව මොකක්ද කියන්නේ. හරි. එහෙනම් දැන් අපි බලමු මේ ගැටලුව කොහොමද විසඳගන්නේ කියලා. අපිට ඇවිල්ලා accounting subject එක අධ්‍යයනය කරන්න නම් නැත්නම් accounting subject එකේ සාර්ථක වෙන්න නම් අපිට ඇවිල්ලා මෙන්න මේ කාරණා දෙක ඉෂ්ට කරගන්න සිද්ධ වෙනවා. එකක් තමයි අපි ඇවිල්ලා දැනුම ලබා ගන්න ඕනේ. මේ සබ්ජෙක්ට් එකේ තියෙන දැනුම. දැනුම කියන්නේ දුවේ පුතේ සිලබස් එක පිළිබඳ දැනුම. එතකොට ඕගොල්ලන්ට ඇවිල්ලා සිලබස් එක ඇවිල්ලා ඉස්කෝලේනුත් කවර් වෙනවා. ඊට පස්සේ ටියුෂන් ක්ලාස් එකෙනුත් කවර් වෙනවා. ඒ නිසා මේ දැනුම ගැන ඉතර වොරි වෙන්න කාරණාවක් නැහැ. දැනුම ඔයාලට ලබා ගන්න පුළුවන්. සිලබස් එක කවර් වුණා කියලා කියන්නේ මේ දැනුම ඔයාගාව තියෙනවා. කිසිම ගැටලුවක් නැහැ. හැබැයි පුතේ දැනුම විතරක් මදි එක්සෑම් එකේ සාර්ථක වෙන්න. නැත්නම් accounting වලට හොඳ රිසල්ට් එකක් ගන්න නම් දැනුම විතරක් මදි. අනිවාර්යෙන් මොකද්ද ඔයාලට තියෙන්න ඕනේ? තාර්කික බුද්ධිය තියෙන්න ඕනේ. තාර්කික බුද්ධිය තියෙන්න. මොකද්ද මේ තාර්කික බුද්ධිය කියලා කියන්නේ? තාර්කික බුද්ධිය කියලා කියන්නේ ඔයා මේ ඉගෙනගත්ත දැනුම පාවිච්චි කරලා ඔයාට තනියෙන් විෂය කරුණක් හිතන්න පුළුවන්කම තියෙන්න ඕනේ. නැත්තම් තනියෙන් ගානක් හිතන්න පුළුවන්කම තියෙන්න ඕනේ. හරි. අපි ඒක ඇවිල්ලා පොඩ්ඩක් පාස් පේපර් එකක් එක්කම අධ්‍යයනය කරලා බලමු. මම දැන් ඇවිල්ලා ඉන්නවා 2023-24 accounting second paper එකට. ඒකේ මම තෝරගත්තා දෙවැනි ප්‍රශ්නේ ආයන්න කොටස. ඒ කියන්නේ පොදුකාර්ය පිරිවැය කරන දාන. ඔයගොල්ලෝ දන්නවද පුතේ පොදුකාර්ය පිරිවැය කරන දානේ අපේ පොදුකාර්ය පිරිවැය විශ්ලේෂණ පත්‍රිකාවක් පිළියෙල කරනවා. මේ පොදුකාර්ය පිරිවැය විශ්ලේෂණ පත්‍රිකාව පිළියෙල කරන්නේ ඇයි? අපි දන්නවා අපිට නිෂ්පාදන පොදුකාර්ය පිරිවැය එක එකකට හඳුනා ගන්න බෑ. ඒක නිසා අපි ඒක එක එකකට හඳුනා ගන්න පොඩි ක්‍රියාවලියක් අනුගමනය කරනවා. ඒකට අපි කියනවා පොදුකාර්ය පිරිවැය බෙදා හැරීමේ ක්‍රියාවලිය කියලා. ඒක අපි ස්ටෙප් ඇවිල්ලා 4කින් තමයි කරන්නේ. මොකක්ද ස්ටෙප්ස් 4? ප්‍රතිපාදනය, විභජනය, නැවත විභජනය සහ අන්තර්ග්‍රහණ. එතකොට ඔය ස්ටෙප්ස් 4 අවසානයේදී අපිට නිෂ්පාදන පොදුකාර්ය පිරිවැය එක ඒකකයකට හඳුනා ගන්න පුළුවන්කම ලැබෙනවා. රයිට්. එතකොට ඔයගොල්ලන්ට සිලබස් එකේ උගන්වන්නේ ඔය ටිකනේ. පොදුකාර්ය පිරිවැය විශ්ලේෂණ පත්‍රිකාවක් කරහා ඒ ප්‍රොසෙස් එක ගිහිල්ලා ඔය නිෂ්පාදන පොදුකාර්ය පිරිවැය එක ඒකකට හඳුනා ගන්න පුළුවන් විදිය කියලා දෙනවා. හැබැයි බලන්නකො මේ පේපර් එකේ ටෙස්ට් වෙලා තියෙන්නේ මොකක්ද කියලා. මේ බලන්න පළවෙනි ප්‍රශ්න. විභජන පදනම පැහැදිලිව දක්වමින් සංශෝධිත පොදුකාර්ය පිරිවැය විශ්ලේෂණ පත්‍රිකාව පිළියෙල කරන්න. ඒතර පොදුකාර්ය පිරිවැය විශ්ලේෂණ පත්‍රිකාව නෙමෙයි ඉල්ලලා තියෙන්නේ. සංශෝධිත පොදුකාර්ය පිරිවැය විශ්ලේෂණ පත්‍රිකාව තමයි ඉල්ලලා තියෙන්නේ. එතකොට අපි ඇවිල්ලා ක්ලාස් එකේදී කතා කරපු ඒ විෂය කරුණු ටික නැත්තම් ඒ දැනුම එහෙමම 100% එක්සෑම් එකේදී ටෙස්ට් වෙලා නැහැ. ඒක පොඩ්ඩක් වෙනස් විදියකට තමයි ටෙස්ට් කරලා තියෙන්නේ. ඒ කියන්නේ එක්සෑම් එකේදී හැම වෙලාවකම මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ ඕගොල්ලන්ට හිතන්න පාඩයක් ඉක්රු කරලා තමයි එක්සැමින ගාන හදන්නේ. හරි. ක්ලාස් එකේ හදන ගාන හිම් පිටින්ම ඇවිල්ලා එක්සෑම් එකේ ටෙස්ට් වෙන්නේ නැහැ. ඒක අපි ඉස්සෙල්ලා කතා කළා. ඒකට දැන් ඕගොල්ලන්ට මේක හොඳ උදාහරණයක්. ක්ලාස් එකේ ඉගෙන ගන්න අපි ඇවිල්ලා පොදුකාර්ය පිරිවැය විශ්ලේෂණ පත්‍රිකාවක් පිළියෙල කරන විදිය. හැබැයි එක්සෑම් එකේ ටෙස්ට්ලා තියෙන සංශෝධිත පොදුකාර්ය පිරිවැය විශ්ලේෂණ පත්‍රිකාව. හරි. එතකොට අපි ඇවිල්ලා සිලබස් එකේ සංශෝධනය කිරීම කීයක් නම් ඉගෙනගෙන තියෙනවා. අපි ඇවිල්ලා ඉගෙනගෙන තියෙනවා සංශෝධිත මුදල් පාලන ගිණුම ඉගෙනගෙන තියෙනවා.
ඊට පස් සංශෝධිත ණයගැති පාලනගෙනම ඉගෙනගෙන තියෙනවා. සංශෝධිත ණයහිමි පාලනගෙනම ඉගෙනගෙන තියෙනවා. ඊට පස්සේ ලාභය සංශෝධනය කිරීම ඉගෙනගෙන තියෙනවා. හරි. ඒ වගේ ඇවිල්ලා මේ සංශෝධනය කියන වචනේ ඇවිල්ලා ඕගොල්ලන්ට නුගුරු වචනයක් නෙමෙයි. ඒක ඇවිල්ලා සිලබස් එකේ තැන් කීපයකම ඔයගොල්ලෝ කතා කරලා තියෙනවා. ඒතර ඕනෑම දත්තයක් සංශෝධනය කරද්දී ඒකේ තියෙන පොදු ලක්ෂණයක්. අන්න ඒක තමයි ඔයගොල්ලෝ තේරුම් ගන්න. මොකද්ද පොදු ලක්ෂණ? ඔයගොල්ලෝ සංශෝධන මුදල් පාලන කිරීමක් පිළියෙල කරනකොට මුලින්ම කලේ මොකද්ද? ඔයා සංශෝධිත මුදල් පාලන කිරීමේ ශේෂයේ EG කියලා දාගන්නවා. දැනට පිළියෙල වෙලා තියෙන මුදල් පාලන කිරීමේ වැරදි ශේෂය. හරි. වැරදි ශේෂය අරගෙන ඊට පස්සේ තමයි මොනවා කරන්නේ? ඇඩ්ජස්ට්මන්ට්ස් දාලා ඒක නිවැරදි කරන්නේ. හරි. ඊට පස්සේ සංශෝධිත ණයගැති පාලන කිරීම අතත් දිවා මොකද්ද කරන්නේ? ණයගැති පාලන කිරීමේ දැනට තියෙන වැරදි ශේෂය අරගෙන ඊට පස්සේ ඒක ඇඩ්ජස්ට්මන්ට්ස් දාලා නිවැරදි කළා. සංශෝධිත ණයහිමි පාලන කිරීම අතත් මොකද්ද කරන්නේ? දැන්ට පිළිවෙලා තියෙන මේ ණයහිමි පාලන කිරීමේ වැරදි ශේෂය අරගෙන ඒක ඇඩ්ජස්ට්මන්ට්ස් දාලා නිවැරදි කළා. ලාභේ නිවැරදි කිරීම ප්‍රකාශ කරනකොට මොකද්ද කරන්නේ? දැනට ගණනය වෙලා තියෙන වැරදි ලාභය අරගෙන ඒකට ඇඩ්ජස්ට්මන්ට්ස් දාලා නිවැරදි ලාභය හෙව්වා. එතකොට ඔය සෑම සංශෝධනය කිරීමකම තියෙන පොදු ලක්ෂණය වෙන්නේ මොකද්ද? අපි දැනට ඒගොල්ලෝ ගණනය කරලා තියෙන වැරදි ශේෂය අරගෙන ඒකට ඇඩ්ජස්ට්මන්ට්ස් දාලා තමයි නිවැරදි කිරීම කළේ. හරි. ඔබ තමයි සංශෝධනයක් කරනවා කියලා කරන්නේ. ඉතින් එන්න ඒ දැනුම තමයි මෙතන මේ ටෙස්ට් වෙලා තියෙන්නේ. දැන් මෙතන ඇවිල්ලානේ පොදු කාර්යක්‍රියා විශ්ලේෂණ පත්‍රිකාව නෙමෙයි සංශෝධිත පොදු කාර්යක්‍රියා විශ්ලේෂණ පත්‍රිකාව. එතකොට මෙතනදී මේ සංශෝධනයක් කරන්න තියෙන්නේ. සංශෝධනයක් කරන්න එනවා මොකද්ද කරන්න ඕන? දැනට ගණනය වෙලා තියෙන වැරදි නිෂ්පාදන පොදු කාර්ය පිරිවැය මුලින්ම ගණනය කරගන්න ඕන. ඒක ගණනය කරගෙන ඒකට ඇඩ්ජස්ට්මන්ට්ස් දාලා නිවැරදි නිෂ්පාදන පොදු කාර්ය පිරිවැය කැල්කියුලේට් කරගන්න ඕන. ඒක තමයි මේ ගානේ කරන්න තියෙන්නේ. එතකොට දැන් ආපහු මට කියන්න තියෙන්නේ ඕගොල්ලෝ ක්ලාස් එකේ ඉගෙනගත්ත දැනුම 100% එහෙම් පිටින්ම එක්සෑම් එකේදී ටෙස්ට් වෙන්නේ. අනිවාර්යයෙන්ම ඔයාලට හිතන්න පාර්ට් එකක් ඉතුරු කරලා තමයි ගාන ඕගොල්ලන්ට දෙන්නේ. ඊළඟට අපි බැලුවොත් එහෙම ඇවිල්ලා හවුල් ව්‍යාපාර ගාන. වෙන තියෙන හවුල් ව්‍යාපාර ගාන. දැන් හවුල් ව්‍යාපාර ගාන පුතේ එන්න පුළුවන් වේරියේෂන්ස් ගොඩක් තියෙනවා. එක්ක ඇවිල්ලා කාල පරිච්ඡේදයේ අවසාන දිනට ශේෂ පිරික්සුමක් දීලා ගාන දෙන්න පුළුවන්. ඒකේ අදහස වෙන්නේ මොකද්ද? කාල පරිච්ඡේදයේ අවසාන දිනේ ශේෂ පිරික්සුමක් දුන්න කියලා කියන්නේ ඒ කියන්නේ යා ගිණුම් තියලා ඉවරයි. ගිණුම් තියලා ඉවර නම් එහෙනම් ඔයාලට අමුතුවෙන් ඒ ගානේ ගිණුම් තියන්න දෙයක් නැහැ. ඔයා කරන්න ඕනේ මොකද්ද? වැඩ දෙකක්. මොකද්ද වැඩ දෙක? එක්ක ඔයා ගිණුම් තියපු ඒවා වැරදි තියෙනවා නම් බලලා හදන්න ඕනේ. එහෙම නැත්නම් ගිණුම් තියපු නැති ඒවා බලලා ගිණුම් තියන්න ඕනේ. ඔන්න ඔය වැඩ දෙක තමයි ඒකට ඒ ගානේ කරන්න තියෙන්නේ. ඒ ටික ඇවිල්ලා ඉස්සරහන් බල කරගෙන යන්න තියෙන්නේ. එහෙම නැත්නම් ඇවිල්ලා අසම්පූර්ණ වාර්තා ෆෝමැට් එකකින් ගානක් දෙන්න පුළුවන්. අසම්පූර්ණ වාර්තා ෆෝමැට් එකෙන් ගණන් ආවොත් එහෙනම් මොකද වෙන්නේ? එතකොට එයා හරියට ගිණුම් තැබීමක් කරලා නැහැ. හරි. එතකොට ඔයා මොකද්ද කරන්න ඕන? එයා ගිණුම් තියපු නැති ඒවා ඔක්කොම බලලා ගිණුම් තියන්න ඕන. එතකොට යම් යම් ශේෂයන් ඔයාට හොයාගන්න සිද්ධ වෙනවා. දැන් උදාහරණයක් විදිහට ගත්තාම ණයට විකුණුම් මෙහෙම ඇවිල්ලා ඔයාට හොයාගන්න සිද්ධ වෙනවා ණයගැති පාලන ගිණුම ගහන්න. ණයට ගැනුම් හොයාගන්න සිද්ධ වෙනවා ණයහිමි පාලන ගිණුම ගහන්න. ඒක ඔයගොල්ලෝ අසම්පූර්ණ වාර්තා පාඩමේ ඉගෙනගෙන තියෙනවා. එතකොට ඒ ටිකත් ඇවිල්ලා අවුල් ව්‍යාපාර ගාන ටෙස්ට් වෙලා තියෙනවා දැනට. ඊට පස්සේ නිෂ්පාදන ගිණුම් කියන පාඩම අවුල් ව්‍යාපාර ගාන ටෙස්ට් වෙලා තියෙනවා. එතකොට නිෂ්පාදන ගිණුම් කොහොමද අවුල් ව්‍යාපාර ගාන ටෙස්ට් වෙන්නේ? ඔයගොල්ලෝ බැලුවොත් එහෙම ඇවිල්ලා 2018 පේපර් එකේ ආපු අවුල් ව්‍යාපාර ගාන ඒක ආවේ නිෂ්පාදන ව්‍යාපාරයකට සම්බන්ධ කරලා. එතකොට නිෂ්පාදන ව්‍යාපාරයකට සම්බන්ධ වුණා කියලා කියන්නේ ඒක අනිවාර්යයෙන්ම ඔයාලට නිෂ්පාදන පිරිවැය කැල්කියුලේට් කරන්න සිද්ධ වෙනවා. නිෂ්පාදන පිරිවැය කැල්කියුලේට් කරන්න නම් ඔයාලට නිෂ්පාදන නියම ගහන්න සිද්ධ වෙනවා. එහෙනම් නිෂ්පාදන ගිණුමුත් අවුල් ව්‍යාපාර ගාන ඇතුලේ ටෙස්ට් වෙලා තියෙනවා. ඊට අමතරව ගත්තට පස්සේ බැංකු සැසඳුම් ආඩම ඇවිල්ලා අවුල් ව්‍යාපාර ගාන ගැලපීමක් විදියට ටෙස්ට් වෙලා තියෙනවා. ඊට පස්සේ වැරදි නිවැරදි කිරීම ගත්තට පස්සේ ඇවිල්ලා අවුල් ව්‍යාපාර ගාන ටෙස්ට් වෙලා තියෙනවා. ශුද්ධ ලාභ නිවැරදි කිරීම ඇතුළුව වැරදි නිවැරදි කිරීම ඉස්සරහන් දාලා මේ ගණන් ඇවිල්ලා තියෙනවා. එතකොට ඔන්න වගේ වේරියේෂන්ස් ගොඩකින් අවුල් ව්‍යාපාර ගාන දැන්ට පාස් පේපර්ස්ලා ඇවිල්ලා තියෙනවා. ඒක ඔයගොල්ලෝ චෙක් කරලා බලන්න. එහෙමනම් ආපහු මට කියන්න තියෙන්නේ ඔයගොල්ලෝ ක්ලාස් එකේදී කොච්චර ගණන් හැදුවත් කොච්චර අවුල් ව්‍යාපාර ගණන් හැදුවත් එක්සෑම් එකේ එන ගාන ඊට වඩා වෙනස් ගාන. ඒකෙන් මම කියන්නේ නැහැ
ඔගොල්ලෝ ක්ලාස් එකේ ගණන් හදන එක තේරුමක් නැහැ කියන එක. ඒක වැදගත් හොඳයි. ක්ලාස් එකේ ගණන් හදන එක වැදගත්. ගණන් හදලා ප්‍රැක්ටිස් කරන්න ඕනේ. එහෙමනම් අපිට අනිවාර්යෙන් මොකද්ද කරන්න වෙන්නේ? මේ සබ්ජෙක්ට් එක අධ්‍යයනය කරනකොට ඔයාලට දැනුම විතරක් මදි. ඒ කියන්නේ සිලබස් එක විතරක් දැනගත්ත කියලා මදි. ඔයාලට අනිවාර්යයෙන්ම තාර්කික බුද්ධියත් අත්‍යවශ්‍යයි. ඒ කියන්නේ ඔයගොල්ලෝ ඉගෙන ගන්නත දැනුම පාවිච්චි කරලා ඒ වෙලෙට මේ ගානේ data කියවලා ඒ වෙලෙට ඒ ගාන තේරුම් අරගෙන තනියෙන් හැදීමේ හැකියාවක් ඔයාලට තියෙන්න ඕන. හරිද? ඉතින් ඔන්න ඔය දැනුමයි තාර්කික බුද්ධියයි දෙකම එකට එකතු වුණු තැන ඕගොල්ලන්ට මේ සබ්ජෙක්ට් එකේ සාර්ථක වෙන්න පුළුවන්. ඊළඟ මේ තාර්කික බුද්ධිය කියන කෑල්ල ඇවිල්ලා ඔයා හදාගන්න ඕන එකක්. හරි. මේක ඇවිල්ලා ක්ලාස් එකේ ගුරුවරයාටවත් එහෙම නැත්නම් ඉස්කෝලේ ගුරුවරයාටවත් හදන්න පුළුවන් දෙයක් නෙමෙයි. මේ තාර්කික බුද්ධිය කියන එක ඔයා හදාගන්න ඕන දෙයක්. එහෙනම් දැන් අපි ඊළඟට බලමු මේ තාර්කික බුද්ධිය කොහොමද හදාගන්නේ කියලා. හරිද ඔය පුතේ? තාර්කික බුද්ධිය හදාගන්නේ මෙන්න මේ ආකාරයට. ඔයාලට තාර්කික බුද්ධිය හදාගන්න නම් ඔයා වැඩ දෙකක් කරන්න ඕන. එකක් තමයි ඇවිල්ලා තනියම ගැටලු විසඳීම. අනිත් එක තමයි ඇවිල්ලා ගුරුවරයා ප්‍රශ්න කිරීම. තනියම ගැටලු විසඳීම කියලා කියන්නේ ඔයා ඇවිල්ලා ක්ලාස් එකේදී ගානක් හැදුවා කියලා හිතන්න. දැන් ක්ලාස් එකේදී ගාන හැදුවයි කියලා. නැත්තම් ගුරුවරයාත් එක්ක ගාන හැදුවයි කියලා ඒ ගානේ වෙලට තේරුණා කියලා. ඔන්න දැන් නිගමනයකට එන්න යන්න එපා. ඔයාට දැන් එක්සෑම් එකේ එන ගාන හදාගන්න පුළුවන් කියලා. මොකද හේතුව අපි දැන් ඉස්සෙල්ලා ඉගෙන ගත්තා. ක්ලාස් එකේ හදපු ගානට 100%ක් සමාන ගානක් එක්සෑම් එකේ නැහැ කියලා. එහෙමනම් ඔයා මොකද්ද කරන්න ඕනේ? ක්ලාස් එකේ හදන ගාන ඔයා ගෙදර ඇවිල්ලා තනියෙන් ආපහු හදන්න ඕනේ. හරිද? පාස් පේපර්ස් ටිකක් තේවලි. පාස් පේපර්ස් ටිකක් ඇවිල්ලා ඔයා තනියෙන් හදන්න. ක්ලාස් එකේ හදුවට ප්‍රශ්නයක් නැහැ. හැබැයි ක්ලාස් එකේ හදපු එක විතරක් මදි. ඔයා අනිවාර්යෙන් මොකද්ද කරන්න ඕනේ? ගෙදර ඇවිල්ලා ඔයා තනියෙන් හදන්න. ඔයා ඇවිල්ලා තනියෙන් ගාන හදලා ඔයාට තනියෙන් ගාන හදාගන්න පුළුවන් නම් අන්න එහෙමනම් ඔයාට නිගමනයකට එන්න පුළුවන්. ඔයාට එක්සෑම් එකේ ගානක් තනියෙන් හදාගන්න පුළුවන් කියලා. විශේෂයෙන්ම මොඩල් පේපර්ස් ඇවිල්ලා තනියෙන් කරලා ප්‍රැක්ටිස් කරන්න. මොකද මොඩල් පේපර්ස් කියලා කියන්නේ ඇවිල්ලා අලුත්ම පේපර්ස් කියන්නේ. හරිද? එතකොට ඒ අනුමාන ප්‍රශ්න කිරීම අතිශය වැදගත්. එතකොට ඒවා පුළුවන් තරම් වැරදි හරි කමන්නේ තනියෙන් ගණන් හදාද ප්‍රැක්ටිස් කරන්න. තනියෙන් ගණන් හදාද ප්‍රැක්ටිස් කරනකොට ඔයාට ඇවිල්ලා නිකම්ම තාර්කික බුද්ධිය ටික ටික වර්ධනය වෙන්න පටන් ගනී. තව එක පොඩි ටිප් එකක් මම ඔතනදි කියන්නම්. ඔයගොල්ලෝ පුතේ පාඩම් කරනකොට පුළුවන් තරම් ඇවිල්ලා යාළුවන්ට මේ ඔයා දන්න දැනුම කියලා දෙන්න. ඒකත් හොඳ ටෙක්නික් එකක් මේ ඔයගොල්ලන්ට මේ තාර්කික බුද්ධිය වර්ධනය කරගන්න. එතකොට යාළුවන්ට ඒකට ඇවිල්ලා කිව්වොත් එimhe යාළුවෙක් ඇවිල්ලා මට මේ මචං මේ පාඩම හරියට තේරෙන්නේ නැහැ කියලා. හරිද? ඔයාට ඒ පාඩම මේ අවුලක් නැත්තම් ඔයා මොකද්ද කරන්න ඕනේ? අනිවාර්යෙන් යාළුවට ඒක කියලා දෙන්න. එතකොට කියලා දෙනකොට ඇවිල්ලා ඔයාගේ දැනුම තව තවත් රීෆ්‍රෙෂ් වෙනවා. දැන් යාළුවත් අනිත් පැත්තෙන් ගත්තාම ඔයාගෙන් ප්‍රශ්න අහනවා. ඔයා කියලා දෙtti. එතකොට සමහර විට ඇවිල්ලා ඔයා යම් කිසි විෂය කර්මයක් දිහා බලන කෝණයට වඩා වෙනස් කෝණයක් එයා දකින්න පුළුවන්. උට ඒ ගැනත් ඔයාට අවබෝධයක් ලබා ගන්න පුළුවන්. එල් ගන්න ඒ වගේ ඇවිල්ලා මේ විෂය කරුණු ගැඹුරින් අවබෝධ කරගන්න හොඳ ටෙක්නික් එකක් තමයි ඔයා දන්න දේ අනිත් කට්ටියට කියලා දෙන එක. ඒක නිසා කොයිම වෙලාවකත් ඇවිල්ලා Taman දන්න දේ අර ගුරු මුස්තියේ තියාගෙන Taman ගාවම තියාගෙන යන්න එපා. පුළුවන් තරම් ඇවිල්ලා ඒක යාළුවොත් එක්ක ෂෙයා කරගන්න. ඊළඟ කාරණාව තමයි ඇවිල්ලා ගුරුවරයාව පුළුවන් තරම් ප්‍රශ්න කරන්න. දැන් උදාහරණයක් විදිහට කිව්වොත් එහෙම ක්ලාස් එකේ වේවා නැත්නම් ඉස්කෝලේ වේවා ගුරුවරයා දිස්සරාණක් කියලා දෙනවා. දිස්සරාණක් කියලා දෙනකොට පුතේ දිස්සරාණේ හර වෙන්න හේතුවක් තියෙනවා. දැර වෙන්න හේතුවක් තියෙනවා. එතකොට ඔයා ඇවිල්ලා ගුරුවරයා ඒ දිස්සරාණ හැදෙන්න හේතු ටික පැහැදිලි කරන්නේ නැත්නම් ඔයා ගුරුවරයාව ප්‍රශ්න කළා ඒ හේතු ටික දැනගන්න. ඔයා බය නැතුව ගුරුවරයාව ප්‍රශ්න කරන්න. ගුරුවරගෙන් අහන්න කෙලින්ම. ඇයි සර් මේක ඇවිල්ලා හර වෙන්නේ? නැත්නම් ඇයි මිස් මේක හර වුනේ? ඇයි මේ බිනුම දැර වෙන්නේ? අන්නේ හේතු ටික හොඳට දැනගන්න. ඒ හේතු ටික හොඳට දැනගත්තට පස්සේ ඔයගොල්ලන්ට ඇවිල්ලා ගානකදී ඒ දැනුම පාවිච්චි කරන්න හරි ලේසි. නැත්නම් දිස්සරහන කටපාඩම් කරගත්තොත් එහෙම ඇවිල්ලා ගානේ පොඩ්ඩක් ඒ කියන්නේ එක්සෑම් එකේ ගානේදී පොඩ්ඩක් ඕක වෙනස් කරලා දුන්න ගමන් ඔයා ඇවිල්ලා කන්ෆියුස් වෙනවා. එතකොට ඉතින් වැඩක් නැහැ. හැබැයි ඔයා ඇවිල්ලා දිස්සරහන හැදෙන්න හේතු ටික දන්නවා නම් ගානේ දෙලා තියෙන ඩේටාත් එක්ක ඔයාට ඇවිල්ලා
පැහැදිලි අවබෝධයක් ගන්න පුළුවන් ගාන ඇතුලේ ඔයා මොකද්ද කරන්න ඕනේ කියලා. පුරාට ගාන එවෙලට හිතලා පහසුවෙන්ම හදාගන්න පුළුවන්. එහෙනම් ඔය පුතේ මෙන්න මේ කාරණා දෙක ඔයා කරගත්තොත් ඔයාට ඇවිල්ලා තාර්ක බුද්ධිය වර්ධනය කරගන්න පුළුවන්. එහෙම වුණොත් ඔයා ගාව දැනුමක් තියෙනවා, තාර්කික බුද්ධියක් තියෙනවා. එතකොට ඔයාට මේ ගිණුම් කරන්නේ සාර්ථකත්වයට පත් වෙන්න පුළුවන්. එහෙනම් දුවේ පුතේ ඔන්න ඔය කාරණා ටික තමයි මට මේ වීඩියෝ එකේ පැහැදිලි කරන්න ඕනේ. එහෙමනම් මේ ඔක්කොම හිතට අරගෙන හොඳට මේ සබ්ජෙක්ට් එක හරි විදිහට අධ්‍යයනය කරන්න. ඔයගොල්ලන්ට කවදාකවත් වරදින්න විදිහක් නැහැ. අනිවාර්යයෙන්ම සාර්ථකත්වයට යන්න පුළුවන්කම ලැබෙනවා. එහෙමනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔබ සැමට සුබ දවසක්.